Hi everyone, this is Amaya and you're with Amaya's Charms. ඉතින් උදේට කිරිබත් කාලා මං හිතුවා හෙටට කන්න පොලොස් එකක් හදන්න. අපිට පොලොස් එන්නේ ටින් වල. ඉතින් මේ විදිහට ටින් එකේ ආපු පොලොස් මම කරන්නේ ඇත්තටම මේක හොඳට හොදලා මොකද මේක එන්නේ බ්‍රයින් වෝටර් වල සෝල්ට් වෝටර් වල. එතකොට හොඳට හොදනවා. නැත්නම් ලුණු ගතිය තියෙන හින්දා හොඳට හොදලා ඉවර වෙලා මම පොලොස් හදන්නේ ස්ලෝ කුකර් එකේ. දැන් මේ පොලොස් එක අද හැදුවම අදට කන්න නෙමෙයි හදන්නේ හෙටට කන්න. ඉතින් ස්ලෝ කුකර් එකේ පැය 10ක් 12ක් ලෝ හීට් එකේ තමයි මේ පොලොස් එක හැදෙන්නේ. ඉතින් ඇත්තටම අපේ අර ලිප්පක හදනවා වගේ ගොඩක් වෙලා රසයටම එනවා. ඉතින් ඕන කරන කලමනා ටික මම කරන්නේ මේ පොලොස් එකට දාලා ලිප්පේ ටෙම්පරාදු කරනවා. ඊට පස්සේ මේ හදනවා මේ ස්ලෝ කුකර් එකට දාලා. ඉතින් දැන් මේ විදිහට මම කරන්නේ ඉඟුරු සුදු ලුණු රතු ලුණු කරපිංච රම්පේ ඒ ඔක්කොම ಜಾති දාලා ගොරකක් දාලා හොඳට ටෙම්පරාදුවක් හදනවා. කහ අමුමිරිස් මිරිස් කුඩු 3-5 කුඩු මේ ටික දාලා ඊට පස්සේ මේ ටික ඔක්කොම ස්ලෝ කුකර් එකට දාලා පොල් කිරි දාලා තියනවා පැය 12ක් විතර ඉදෙන්න. ඔහොම තමයි මගේ පොලොස් එක හදන්නේ ස්ලෝ කුකර් එකේ. හරි දැන් ටෙම්පරාදුව ඉවරයි. දැන් ස්ලෝ කුකර් එකේ හීටින් එක ලෝ වලට සෙට් කරලා මේ පොලොස් ටික ඔක්කොම මම ඒකට දාගන්නවා. ඊට පස්සේ පොල් කිරි තමන්ට අවශ්‍ය ප්‍රමාණයට මම නම් අර ටෙම්පරාදු කරපු දීසිය පිළිතලා ඒ වතුර ටිකක් දාගත්තා. ඊට පස්සේ මම කොකනට් මිල්ක් කෑන් 2ක් වගේ දානවා. ඉතින් කිරිගතිය ගොඩක් ආවම ඉතින් ඇත්තම රසයි හොඳට තෙල් පෑදිලා එනවා. ඉතින් ඔන්න ඔය විදිහට පැය 12ක් විතර ඉදෙනවා ඔක. එහෙනම් අද house plants ටික ගැන බලමු. ඉතින් මේ house plants හැම වෙලේම මම අවශ්‍ය වෙලාවට වතුර දැම්මට මේ කොළ සවුත් වෙලා තියෙන එහෙම ඒව කරන්නේ කාලයකට සැරයක්. ඉතින් අද මම හිතාගත්තා මම ඒ ටික කරන ගමන් ඕගලන්වත් ඒකට එකතු කරගන්න. ඉතින් මේ අර ෆර්න් බොස්ටන් ෆර්න් කියන එක තමයි කලින් මම කොළ ටික කැපුවේ. මේකට කියන්නේ පැන්කේක් ප්ලාන්ට් එක කියලා. ඉතින් මේකෙත් පොඩ්ඩක් කහපාට වෙලා තියෙන පරණ වගේ කොළ කපලා අයින් කරන්න ඕනේ. නැත්නම් ලොකු ගහ හැදෙන්නේ නැහැ. ඉතින් එතකොට අර සවුත් වෙලා තියෙන කොළ වලටත් ගහෙන් එන මේ පොහොර ඔක්කොම නරිෂ්මන්ට් එක උරා ගන්න ඕනේ. ඒක තේරුම නැහැ නේ. හින්දා ඒ කොළ ටික කපලා දාලා මම කරන්නේ. ඉතින් අද පොඩ්ඩක් house plant care එකක් තමයි දෙන්න හදන්නේ. ඉතින් මේ pancake plant එකේ ඇත්තටම මේ බබාලා ටිකක් ඇවිල්ලා ඉන්නවා මට. ඉතින් මේ පේන්නේ ඒගොල්ලන්ගේ පොඩි පැල ටිකක් ඇවිල්ලා ඉන්නවා. ඉතින් අද සාමාන්‍යයෙන් අවුව තියෙන දවසක්. ඉතින් මං හිතුවා මේ ඇවිල්ලා තියෙන චූටි පැල ටික වෙනම හිටවන්න ඕනේ කියලා. ඒත් එක්කම අද පොහොර දාන්නත් හොඳයි කියලා හිතුවා. ඉතින් මම කරන්නේ මේ liquid fertilizer එකක් තමයි මම පාවිච්චි කරන්නේ. මේක කැමති විදිහකට දාන්න පුළුවන්. එක්ක වතුරට දාලා dilute කරලා ඒක දාන්නත් පුළුවන්. එහෙම නැත්නම් පෝච්චියේ හැටියට අවශ්‍ය ස්ප්‍රේ ප්‍රමාණයක් ස්ප්‍රේ කරන්නත් පුළුවන්. ඉතින් මම කරන්නේ පෝච්චියේ වතුර ටිකක් දාලා අවශ්‍ය ප්‍රමාණයට ඒ කියලා තියෙන ගානට ස්ප්‍රේ කරනවා. ඉතින් මේ ඉන්ඩෝර් ප්ලාන්ට්ස් අතරම වලට මේ ෆර්ටිලයිසර් දානකොට පසට විතරයි දාන්න ඕනේ. පොළ වලට දැම්මොත් ඉතින් ඒක හරියන්නේ නැහැ. ඉතින් ඒක මම කෝකටත් මම ඩිරෙක්ට්ලි ස්ප්‍රේ කරන හින්දා ආය වතුර ටිකකින් හොඳට මේ අලනවා. එතකොට ඒක හොඳට මුළු පසටම පැතිරෙන්න පුළුවන් විදිහට එහෙනම් ඉතින් චූටි
බේබි පැල ටිකත් මම වෙන් කරගන්නවා. මේකට අතරම මට හස්බන්ඩ් උදව් කරනවා. එයා තමයි පැල ගලවලා හිටවන වැඩේ කරන්නේ. මොකද මම විශ්වාස කරනවා එයාගේ අතින් හිටවුවොත් පැලේ ලස්සනට හැදෙනවා කියලා. ඉතින් ඒත් එක්කම අනික් තියෙන ඉන්ඩෝර් ප්ලාන්ට්ස් වලට මම පොහොර දානවා. දැක්කද දැන් කොලේට පොහොර ටිකක් වැටුණානේ. ඉතින් ඒ හින්දා මම ඒක අර ආයි වතුරෙන් වතුර ටිකක් අල්ලලා ඒ පොහොර ටික මුළු පැත්තටම පසටම එකතු වෙන්න දානවා. නැත්තම් කෙලින්ම පොහොර එක આવොත් හරියන්නේ නැහැ. ඉතින් දැන් පොහොර දාදි කොහොමද මේ පොහොර දාන දවස් අපි මතක තියාගන්නේ? ඒකට මට තියෙනවා මගේ හෝම් බයින්ඩර් එක. මේ හෝම් බයින්ඩර් එකේ මගේ ඔක්කොම ඕන කරන ಜಾති ස්කෙඩියුල්ස් ඒවා ඔක්කොම තියෙනවා. ඔයගලන්ට ඒක බලන්න ඕන නම් කමෙන්ට්ස් වල ලියන්න මම ඒක දවසක පෙන්නන්නම්. ඉතින් එතකොට මේක තමයි මගේ 2023 වලට තියෙන ෆර්ටිලයිසර් ට්‍රැකර් එක. ඉතින් සම වෝම් මන්ත්ස් වලට මාසකට සැරයක් වගේ පොහොර දානවා. වින්ටර් ටයිම් එකට නම් එහෙම දාන්නේ නැහැ. ඉතින් ඔයගලන්ට පේනවා ඇති දැන් අප්‍රේල් මාසේ මූල සතියේ සෙන්සුරාදා තමයි මම මේ පොහොර දාන්නේ. ඉතින් ඒ හින්දා මම ඒක මාක් කරගත්තා. මාර්තු මාසේ දාලා නැහැ. ජනවාරි පෙබරවාරි වල තමයි දාලා තියෙන්නේ. ඉතින් ඔහොම තිබ්බාම එතකොට මට මතකයි අන්තිමට කවදද පොහොර දැම්මේ කියලා. නැත්නම් ඉතින් ඔක්කොම මතක නැහැනේ. ඉතින් මේ ඔක්කොම මගේ හෝම් බයින්ඩර් එකේ තියෙන්නේ. මේක නිකන් මගේ සෙන්ට්‍රල් ඔෆ් ද හાર્ට් වගේ. ඉතින් ඔන්න ඔතන තමයි මේ මගේ ඔක්කොම ඕන කරන කී දේවල් ටික තියලා තියෙන්නේ. එහෙනම් යන් මේක තමයි ස්නේක් ප්ලාන්ට් එක. අපි යන්නේ මේවා ආයි හිටවන්න. දැන් ඒකේ චූටි පැල වගේක් ඇවිල්ලා. ඉතින් මේ පෝච්චියට ඒක මදි. ඉතින් අපි හිතුවා ඒක ටිකක් ලොකු පොට් එකකට දාන්න ඕන කියලා. ඉතින් මේක තමයි පොටින් මික්ස් එක. අපි බනින්ස් එකෙන් පොටින් මික්ස් එක ගන්නෙ. පොටින් මික්ස් එක අරගෙන මේ ස්නේක් ප්ලාන්ට් එක. එහෙම නැත්නම් මේකට තව නමක් කියනවා මදරින් ලෝස් ටං කියලා කියනවා. ඉතින් මේ ස්නේක් ප්ලාන්ට් එක මම අපි අද රීපොට් කරනවා. චූටි පැලත් එක්කම. එතකොට ඒකට තව ටිකක් ග්‍රෝ වෙන්න ඉඩ තියෙන නිසා ඒත් එකම මේක අයිවි හෙන්ඩ්‍රා කියන එක මම ඒ ලොකුවට තිබ්බ වැල කපලා දාලා මේ පොඩක් ප්‍රොපගේට් කරලා මුල් අද්දලා තිබ්බ චූටි පැල ගොඩකින් දැන් ඒවැ මුල් ඇවිල්ලා ඉතින් ඔන්න ඒකත් අපි අද රීපොට් කරනවා වතුරේ තිබිච්ච එකක් ඒක අද පසට එකතු කරනවා මේක මොන්ස්ටෙරා ඩිලිසෝසියා කියන එක මේක මම කලින් වීඩියෝ එක පෙන්නලා තියෙනවා ලොකු ගහෙන් කපලා වතුර වල දාලා තියෙන එක. ඉතින් දැන් ඔන්න බලන්නකෝ වතුර වල තිබිලා මුල් කොච්චර ඇවිල්ලාද කියලා ගොඩාක් roots develop වෙලා තියෙනවා. ඉතින් දැන් මේ ඔක්කොම roots ඕනේ අපිට ටිකක් කපලා දාලා පොඩ්ඩක් මුල් තිබුණාම ඇති මුල් අදින්න. ඉතින් අපි හිතුවා මේකිනුත් පැල දෙකක් හදලා පෝච්චි දෙකක හිටවනවා. එතකොට මේ අපිට පැල දෙකක් හැදෙනවා කියලා. ඉතින් මේක ඇත්තටම එක ගහකින් තමයි මේ ඔක්කොම පැල ටික අපි මේ ඩෙවලොප් කරගන්නේ. ඉතින් අම්මා ගහ තාම තියෙනවා ගේ ඇතුලේ මේ ඒගොල්ලන්ගෙන් ආපු පොඩි අය බබාලා ඉතින් මේ මට නම් හරි සන්තෝෂයි මෙහෙම එක පැලයකින් ගොඩක් පැල එනකොට ඉතින් ඒගොල්ලෝ ඇත්තටම මගේ පොඩි ළමයි වගේ මේ මම පුදුමාකාර තෘප්තියක් ලබනවා මේ පැල එක ඉඳලා මේ ඉන්ඩෝ ප්ලාන්ට්ස් ටික නිකන් මගේ ජීවිතේ වගේ ඉතින් ඔන්න අපි ඒ පැලක් තව හැදුවා ඊට පස්සේ අර පැන්කේක් ප්ලාන්ට් එක ඉස්සෙල්ලා මම පෙන්නුවේ ඒකෙන් ආපු චූටි පැලත් අපි දැන් වෙනම පොට්ස් වල ඉඳවනවා ඒවත් ගොඩාක් පොඩි නිසා ලොකු පොට්ස් පාවිච්චි කරන්නේ පොඩි පොට් එකකින් ඉඳවනවා ටිකක් ලොකු එකකින් එනකොට ලොකු පොට් එකකට දාන්න පුළුවන් ඉතින් අපි පැන්කේක් ප්ලාන්ට් එකෙන් ගලවගත්ත පැල වලින් චූටි පැල 3ක් හදාගත්තා මේ අපේ හොඳම යාළුවෝ දෙන්නෙක් අපිට දුන්න පෙනල ඇට වගේක්. ඒගොල්ලන්ගේ ගෙදර පෙනල පැලයක් හදාගෙන ඉතින් කැඳ කියන එක මගේ ප්‍රියතම සිංහල ආහාරයක්. ඉතින් අපි බොන්නේ ගොටු කොළයි මුකුණු වෙන්නයි විතරයි. කේලුත් බොනවා, කරපිංචත් බොනවා. හැබැයි පෙනල වගේ දෙයක් කියන්නේ ඉතින් හරි වටිනවා. ඉතින් ඒ හින්දා පෙනල ඇට වලින් පැලයක් හදාගන්න තමයි අපේ ඒම් එක. කොහොම වෙයිද දන්නේ නැහැ. ඉස්සරහට එන්නේ සීතල මාස. ඒත් බලමු ඉතින් පැල කරලා.
එතකොට මේ පෙන්නන්නේ thyme අපි පාවිච්චි කරනවා මොන හරි roast කරන්න. ඒ කියන්නේ vegetables or meat හරි මොන හරි roast කරන්න pizza වලට දාන්න. ඉතින් thyme උත් ගොඩාක් වතුල වගේ ඇවිල්ලා තිබිලා අපි ගැලෙව්වා. මේ පොඩි පෝච්චි එක චුට්ටක් විතරක් හදා ගන්නවා. එතකොට අවශ්‍ය ප්‍රමාණයට ඉත්තක් කඩලා දාගන්න පුළුවන්. අද පැල හිටවන ඉවරයි. ඉතින් හොඳ ලොකු වතුර එකක් අල්ලලා චුට්ටක් වෙලා එළිය තියෙනවා. වතුර එක හොඳට ඇබ්සෝබ් කරගත්තට පස්සේ ඉන්ඩෝර් ප්ලාන්ට්ස් ටික නම් ඇතුළට ගන්නවා. ඉතිරි පැල ටික නම් එළිය ඇල්ෆ්‍රෙස්කෝ එකටම තියේ. මේ තියෙන්නේ මගේ පෝතෝස් වගාව. ඩෙවිල්ස් අයිවි කියලාත් කියනවා මේකට. මනි ප්ලාන්ට් කියලාත් කියනවා. ඉතින් මේක නම් ඇත්තටම මේ පිස්සුවක් වගේ මට නම් මේ පෝතෝස් බැල් හැමතැනින්ම එළලා තියෙන එක. ඉතින් අපි ස්ටේර්වේස් වලත් මේක තියලා තියෙනවා. මම මේ පැල එක දවස්වලට එක තැන්වලට මාරු කරනවා. බුක් ෂෙල්ෆ් එකට ගෙනියනවා. ඔය එල්ලන්න පුළුවන් හැම තැන්වලම ඉතින් මේක එල්ලනවා. ඉතින් මෙහෙම තිබ්බාම හරි ලස්සනයි කියලා මට හිතෙනවා නිකන් වැහිවනාන්තරයක වගේ. ඉතින් ඒත් එක්කම අපිට තියෙන cactus එහෙම නැත්නම් succulents ටික තමයි මේ පෙන්වන්නේ. ඉතින් මේවත් stairways වල සයිඩ් එකේ තියලා තියෙනවා පොතොස් ටික අතන තියෙනකොට. එහෙම නැත්නම් අපි ඒ ජනෙල් පඩි උඩ තමයි මේ succulents ටිකත් තියලා තියන්නේ. ඉතින් මම මේ දෙන්නේ quick tour එකක් මට තියෙන අනික් house plants වල. මේ ඔක්කොටම අද අපි වතුර දාලා පොහොර දාලා තියෙන්නේ. ඉතින් මේ තියෙන්නේ අපි අර හිටෝපු snake plant එක, ivy plant එක, ivy මේ monstera plant එක, ඒ වගේ ඒ අනික් ඒවා. ඉතින් මෙහෙම තමයි මම ගෙදර ඕක තියාගන්නේ. එක එක planters වල එක එක pots වල තියෙනවා අපේ ගෙදරට ගැලපෙන විදිහේ. මොකද අපේ ගෙදර තියෙන බොහොම neutral colors ටික, grey, white, terracotta color එක. ඒ වගේ colors කීපයක් විතරයි අපේ ගෙදර aesthetic වලට ගැලපෙන්නේ. ඉතින් මේ විදිහට තමයි මම planters උත් තෝරගන්නේ. ඉතින් ඔන්න ඔය විදිහට තමයි මේ house plants ටික මම මේ අපේ ගෙදර තියාගෙන ඉන්නේ. වින්ටර් කාලෙට මේවා වැඩිම ගොඩක් බාල වෙනවා. ඇත්තටම වැඩෙන්නේ නැති තරම් වගේ. හැබැයි ආයි warm months එනකොට spring එකේදී summer එකේදී ආයි මේක පික් කරනවා. ඉතින් එතකොට හොඳට වැවෙනවා. හැබැයි අනිත් දවස් වලට ඉතින් බොහොම මලානික වෙලා ඉන්නේ. ඉතින් දැන් ඇත්තටම autumn ඉවර වෙලා winter එක ළඟ එන දවස්. ඉතින් එතකොට දැන් ඉතින් මේවා වැඩිම ටිකක් බාලයි. ඉතින් ඔන්න ඔච්චර තමයි ඉතින් අදට වීඩියෝ එකෙන් තියෙන්නේ. ඔයගොල්ලෝ මගේ වීඩියෝ එකට කැමති නම් වෙනදා වගේම ලයික් එකක් දාන්න, කමෙන්ට් කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න. හෝම් බයින්ඩර් එක ගැන වැඩි විස්තර ඕනනම් ඒකත් කමෙන්ට් බොක්ස් එකේ ලියන්න. හෝම් බයින්ඩර් එක ගැන වීඩියෝ එකක් මට කරන්න පුළුවන්. මොනවාද ඒකේ තියෙන්නේ, කොහොමද ඒක අපි යූස් කරගන්නේ අපේ ජීවිතේට කියලා. මොකද ඔක්කොම දේවල් ඔළුවේ තියාගෙන ඉන්න බෑනේ. කොටසක් අපි ඔළුවෙන් අයින් කරලා වෙන තැනක තියන්න ඕනේ. ඉතින් ඒක තමයි මම හෝම් බයින්ඩර් එකෙන් කරගන්නේ. ඉතින් එහෙනම් වෙනදා වගේම ආයෙ දවසක තවත් වීඩියෝ එකකින් හම්බෙන්නම්. එතකන් bye bye everyone and take care.